තලවතුගොඩ සුප්‍රසිද්ධ කාන්තා ඇඳුම් වෙළඳසැලක ෆිටෝන් කාමරයක් තුළ රහසිගතව සවි කරන ලද කැමරාවක් වෙළඳසැලට පැමිණි කාන්තාවකට නිරීක්ෂණය වී තිබුණා. පසුව ඇය මේ සම්බන්ධව පොලිසිය දැනුවත් කිරීමෙන් පසුව වෙළඳසැල් හිමිකරු පොලිස් අත්අඩංගුවට ගෙන තිබුණා. පසුව කොට්ටාව බංගලාවත්ත ප්‍රදේශයේ පදිංචි ශශිකුමාර් රාමනාදන් නම් 43 හැවිරිදි සැකකරු අද කඩුවෙල මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කෙරුණා. එහිදී ඔහුව එළඹෙන 10 වනදා දක්වා රක්ෂිත බන්ධනාගාරගත කිරීමට කඩුවෙල මහේස්ත්‍රාත්වරයා නියෝග කළා. එහිදී සැකකරුගේ ජංගම දුරකථනය පරීක්ෂා කිරීමේදී අදාළ පිටෝන් කාමරයේ ලබාගත් වීඩියෝ 201ක් පමණ හමු වී තිබෙනවා. කාන්තාවන්, තරුණියන් සහ කුඩා දැරියන් සිය යට ඇඳුම් මාරු කරන වීඩියෝ සහ කාන්තාවක් නිරුවතින් වොෂ්රූම් එකක ස්නානය කරන වීඩියෝවක්ද ඒ අතර වනවා. මේ සම්බන්ධ නවතම තොරතුරු ඉදිරියටත් රැගෙන ඒමට අප සූදානම්. ගත්ත වීඩියෝත් ගත්ත පින්තූරත් ගන්න ඔක්කොම. අන්න රයිට් පරිප්පු තියලා ටක්කල් පොලේ දැන් පොලේ දැන්. කැමරා. වැටෙන්න එපා. ආ. වීඩියෝ කරන් ආවනේ පල්ලෙහාට මෙහෙම. ඔව් මේ බලන්න. මේක ඇතුලේ කැමරා එකක් තියෙනවා. It's a camera, right? Yeah. තියෙන plug point එක ඇතුලේ and it's pointing inside the.